ඔබතුමා ඇත්තම ගොඩ ගියේ දේශපාලන හින්දා නෙමෙයිද? නෑ මං දේශපාලනයට එනකොට ගොඩ ගිහිල්ලා හිටියේ. ඔබතුමා මේ වෙනකොට බැංකුවට ණය නැද්ද? කෝටි ගණන් ණය තියෙනවා. මට පේනවා මේ සිස්ටම් එකේ ලොකු වැරද්දක් තියෙනවා. රජයෙන් ආරක්ෂාවට තුවක්කු දීලා තිබුණා. ඉතින් මේ වගේන් අපි දෙකොල්ලෝ අතර පොඩි වෙඩි හුවමාරුවක් ගියා. ව්‍යාපාරිකෙක් විදිහට රජයෙන් සහයෝගය ගැන කතා කරොත් බොහොම කනගාටුවක් තමයි දැනෙන්නේ. ඔබ සතුව ඇති ව්‍යාපාරයට මේ වෙනකොට කී දෙනෙක් විතර වැඩ කරන්නේ? 1200කට අසන ප්‍රමාණයක් වැඩ කරනවා. ව්‍යාපාරිකෙක් වශයෙන් ඉඳලම ජනතාවට සේවය කරන්න බැයිද? නෑ ව්‍යාපාරිකෙක් විදිහටම කරන්න පුළුවන් සීමාවක් තියෙනවා. මම විශ්වාස කරන්නේ මේ බඩු බෙදීම එහෙම නැත්නම් ආධාර ලබා දීම ජනතා සේවය කියලා මම විශ්වාස කරන්නේ. විශේෂයෙන් බෞද්ධෙක් විදිහට නීත්‍යානුකූල ව්‍යාපාර පමණයි මගේ ජීවිතේ මම කරලා තියෙන්නේ. දැක්කමයි කාලෙකින් මන්තිතුමා. වැඩි පේන්නේ නැද්ද? ඔබතුමා කව හරි රැවටුවද? මෙස් මූණු බඳන් ආවට අපි නෑ රැවටින්නේ. ගොඩක් දෙනෙක් හිතනවා අවුරුදු 4ක් පාර්ලිමේන්තුවේ හිටපුවාම මේ පොළොන්නරුව දිස්ත්‍රික්කයේ තියෙන ඔක්කොම ප්‍රශ්න මට ඉවර කරන්න පුළුවන් කියලා. ඔබතුමාගේ විනෝදාංශය මොකක්ද? විනෝදාංශය ඇවිදින එක. මගෙන් උදව් ඉල්ලගෙන එන වර්ණාධාර සමිතිය ඔක්කොටම මම කියන්නේ ඔයාලගේ ඉස්සෙල්ලාම සමිතිය නම වෙනස් කරගන්න කියලා. ඔබතුමාට මොකක් හරි චෝදනාවක් තියෙනවද? කුඹුරක් ගොඩ වැල්ලා ගොඩ නැගිල්ලක් හදපු එකක් ගැන. රාමුවෙන් පිටත තුටු දක්ෂින්කේ නවාතන වේදිකාව දක්ෂ ව්‍යවසායකයෙක් වුණත් ඔහු අඳුන්නන්නේ ඔබ මහජන නියෝජිතයෙක් නැත්නම් දේශපාලඥයෙක් විදිහට. අද අපේ ආරාධනාවෙන් වේදිකාවට සහභාගී වී සිටින්නේ හිටපු පාර්ලිමේන්තු මන්ත්‍රීවරයෙකු වෙන ගරු නාලක කොළුණේ මැතිතුමා. අයිබෝම මැතිතුමනි. අයිබෝම. ඇත්තටම ඔබතුමා ව්‍යාපාරිකයෙක්ද එහෙමත් නැත්නම් දේශපාලඥයෙක්ද? කලින් නම් ව්‍යාපාරිකයෙක් විතරයි. දැන් ව්‍යාපාරිකයෙක් වගේම දේශපාලඥයෙක්. ඔබතුමා සතු ඇති ව්‍යාපාර මොනවද මේ වෙන විට? මා සතුව ව්‍යාපාර කීපයක් තියෙනවා. ඒකෙන් ප්‍රධාන වෙන්නේ ත්‍රිරෝද රථ සේවා ස්ථානයක් තියෙනවා. ත්‍රිරෝද රථ අමතර කොටස් 8 ස්ථානයක් තියෙනවා. ඒ වගේම සහල් ඇසුරුම් නිෂ්පාදනාගාරයක් තියෙනවා. ඒ වගේම තොග ඇසුරුම් අපනයනය කරන කර්මාන්තශාලාවක් තියෙනවා. ඒ වගේම විශාල ගොඩනැගිලි සංඛ්‍යාවක් වෙනත් ආයතන සඳහා මද්දීමේ ව්‍යාපාරයක් තියෙනවා. ඒ වගේ ව්‍යාපාර රාශියක් තියෙනවා. ඔබතුමා ඇත්තම ගොඩ ගියේ දේශපාලන හින්දා නෙමෙයිද? නෑ මං දේශපාලනයට එනකොට ගොඩ ගිහිල්ලා හිටියේ. ඔබතුමාගේ තරුණ කාලය ගත්තොත් මේ වගේ සල්ලිකාරයෙක්ද? නෑ මම උසස් පෙළ විභාගය ලියලා ඒ ආරම්භ කරපු ව්‍යාපාර ගමන තමයි අද මෙතනම එන්න හැකියාව ලැබිලා තියෙන්නේ. විශේෂයෙන්ම උසස් පෙළ විභාගයෙන් පස්සේ මම දවසක්වත් ගෙදර හිටියේ නැහැ. එදා ඉඳන් මම ව්‍යාපාර කටයුතු වල නිරත වෙලා තියෙනවා. ඔබතුමා ඇත්තම පොළොන්නරුව දිස්ත්‍රික්කයේ කෝටිපතියද? ඒක නම් කියන්න දන්නේ නැහැ. ඒක සාපේක්ෂවනේ බලන්න වෙන්නේ. ඔබතුමා නිදානයක්වත් ගොඩ දැම්මද? අයියෝ නෑ. මගේ ජීවිතේට මම සාමාන්‍යයෙන් නීති විරෝධී වැඩ කියන කිසි දෙයකට සම්බන්ධ වෙන්නේ නැහැ. විශේෂයෙන් බෞද්ධෙක් විදිහට නීත්‍යානුකූල ව්‍යාපාර පමණයි මගේ ජීවිතේ මම කරලා තියෙන්නේ. ඇත්තරම මොකද වුනේ මේ ව්‍යාපාර පටන් ගත්තේ ඔබතුමා කොතනින්ද? මම මුලින්ම මේ ව්‍යාපාර පටන් ගත්තේ වී එක්ස්ප්‍රස් කිරීම. ඒ කියන්නේ අවුසස් පෙළෙන් පස්සේ වී එක්ස්ප්‍රස් කරලා වී මෝල් වලට ලබා දීම තමයි මුලින් කෙරේ. පස්සේ කුලී රත සේවාවක් පවත්වාගෙන ගියා. ඊළඟට ත්‍රිරෝද සේවා ස්ථානයක් පවත්වාගෙන ගියා. ඊළඟට අමතර කොටස් ව්‍යාපාර, ඊළඟට මෝටර් සයිකල් අලෙවි මධ්‍යස්ථාන, ඊළඟට සහල් ඇසුරුම් නිෂ්පාදන, ඊළඟට තොග ඇසුරුම් හදලා අපි විදේශගත කරන්න පිටිකුලක. සාර්ථක ව්‍යාපාරිකයෙක් ගත්තොත් අපි දැකලා තියෙනවා ගොඩක් ව්‍යාපාරිකයොන්ට ජීවිතේ හැරවුම් ලක්ෂ්‍යයක් තියෙනවා. ඔබතුමාගේ හැරවුම් ලක්ෂ්‍යය මොකක්ද? මම හිතන්නේ ගොඩක් දෙනා සාමාන්‍යයෙන් අධ්‍යාපනය අවසන් කරපුවාම සහ රැකියාවක් ලබා ගත්තත් කරන දෙයක් තමයි වැඩිපුරම කාලය ගත කරන්නේ මල ගෙවල් වල, මගුල් ගෙවල් වල, ඒ වගේම වෙනත් පොදු කටයුතු වල වැඩිපුර කාලය ගත කරන්නේ. නමුත් මම මෙතනට එනකම්ම විශේෂයෙන් දේශපාලනයට පිවිසෙනකම්ම
පුළුවන් තරම් හැම තත්පරයක්ම වියදම් කරේ ව්‍යාපාර කටයුතු වලින්. මම හිතනවා ඒ නිසා තමයි මෙතන එන්න මට හැකියාව ලැබුණේ. ඔබතුමාට මේ තත්ත්වයට එන්න කොච්චර කාලයක් ගත වුණාද? දැන් අවුරුදු 25කට ආසන්න කාලයක් ව්‍යාපාර වලින් ඉස්සලා ඉන්නවා. ඔබතුමාගේ සාර්ථකත්වයේ රහස් මොනවද තියෙන්නේ? මේකේ විශේෂ රහසක් නෑ සාර්ථකත්වයේ කියන එක. අපි කරන්න ගන්න වැඩේ හරියට කරන එක තමයි සාර්ථකත්වය කියන්නේ. අපි බැංකුවකින් ණයක් ගත්තා නම් ඒ ණය ගත්ත අරමුණට යෙදෙව්වොත් ඒකෙන් අපිට සාර්ථක ප්‍රතිඵල ගන්න පුළුවන්. හැබැයි අපි ණයක් අරගෙන අනවශ්‍ය දේවල් කරොත් අපිට ඒ ණය ගෙවා ගන්න බැරුව යනවා. ඒක තමයි එතකොට අසාර්ථකත්වය එතන. ඒ නිසා මම කරපු දේවල් හැම දෙයක්ම මේ නිවැරදිව කරා. ඔබතුමා මේ වෙනකොට බැංකුවට ණය නැද්ද? කෝටි ගණන් ණය තියෙනවා. ඔබ සතුව ඇති ව්‍යාපාරයට තේ මේ වෙනකොට කී දෙනෙක් ඉදිරිය වැඩ කරනවා? 1200කට ආසන්න ප්‍රමාණයක් කරගෙන. පුද්ගලයෙක් ගත්තොත් පුද්ගලයාගේ ජීවිතයේ සොඳුරුම අවස්ථාව තමයි විවාහය කියන්නේ. ඔබතුමාට ඒ හැම වෙන්නේ යෝජිත විවාහයක් ලෙසද නැත්නම් ආදර? නෑ ආදර විවාහයක්. ඒ සුන්දර ආදර කතාව ගැන පොඩ්ඩක් මතක් කරලා තියෙන. ඒව ප්‍රසිද්ධිය කියන කොහොමද නෑනේ. ඔබතුමාට ඔබගේ බිරිඳගෙන් ලැබුණු සහයෝගය කොහොමද මේ ගමනේ? සම්පූර්ණ සහයෝගය ලැබෙන හැම වෙලාවෙම දරුවන්ගේ කටයුතුත් ව්‍යාපාර කටයුතු වලටත් ලොකු සහයක් ලැබෙනවා. ගොඩක් වෙලාවට මම හිතන්නේ ලොකුම සහයෝගය තමයි අර තියනවානේ සමහර කට්ටිය කියනවානේ ගෙවල් වලට ගියාම වැඩ කරලා ගෙදර ගියාම කණක් ඇවිදින්නේ නැහැ කියලා. මට එහෙම තත්ත්වයක් නැහැ. ඉතින් ඒ නිසා ඒක බොහොම මගේ අවශ්‍යතාවයන් ගැන සොයා බලලා ඒ වැඩවලට උදව් කරන සම්පූර්ණ සහයෝගය ලබා දීලා තියෙනවා. ඔබතුමාගේ දරුවන් ගැන යමක් සාධාරණ කළොත්? ඔව් පුතාලා 3 දෙනෙක් ඉන්නේ. එක්කෙනෙක් උසස් අධ්‍යාපනය කරමින් ඉන්න ගමන් දැන් ව්‍යාපාර කටයුතු වල සම්බන්ධ වෙලා තියෙනවා. අනිත් දෙන්නා තාම පාසල් යනවා. දේශපාලයට එන්න මොකක් හරි විශේෂ හේතුවක් තිබ්බද? මම පොඩි කාලේ ඉඳලම අපේ ගෙදර දේශපාලනය බොහොම කතා කරපු තැනක්. ඉතින් අපේ තාපියා එක්සත් ජාතික පක්ෂයට බොහොම කැපවීමෙන් සහයෝගය දක්වපු කෙනෙක්. පක්ෂයේ ඉන්න නායකින් ඒ වගේම හිතවතුන් ගොඩක් දෙනෙක් අපේ නිවසට ඒ කාලේ ආවා ගියා. අපි කුඩා කාලේ මම හිතන්නේ මට මතකයි 80 ගණන් වලත් වර්තමාන එක්සත් ජාතික පක්ෂයේ නායකතුමා අනිල් වික්‍රමසිංහ මහත්මයා මගේ නිවසට ඇවිල්ලා ගිහින් තියෙනවා. අපි ගාව තාමත් මේ පින්තූරක් තියෙනවා. ඉතින් මේ ඒ ආභාෂයත් එක්ක අපේ ගෙදර දේශපාලනේ තිබුණා. නමුත් මං ව්‍යාපාර කටයුතු වල ඉහළටම ගියාම මට හිතුණා මේ දේශපාලනේත් මොකක් හරි වැරද්දක් තියෙනවා, මේක නිවැරදි කරන්න මගේ දැනුම මේකට උපයෝගී කරගන්න ඕන කියලා. ඒ නිසා මම දේශපාලනයට පිවිසුණා. ව්‍යාපාරිකයෙක් වශයෙන් ඉඳලම මේ ජනතාවට සේවය කරන්න බැයිද? නෑ, ව්‍යාපාරිකයෙක් විදිහටම කරන්න පුළුවන් සීමාවක් තියෙනවා. අපිට මුදල් තියෙනවා නම් අපිට කාට හරි ආධාරයක් දෙන්න පුළුවන්. නමුත් ජනතාවට සේවය කරනවා කියන්නේ මම විශ්වාස කරන්නේ මේ බඩු බෙදීම, එහෙම නැත්නම් ආධාර ලබා දීම ජනතා සේවය කියලා මම විශ්වාස කරන්නේ. මට පේනවා මේ සිස්ටම් එකේ ලොකු වැරද්දක් තියෙනවා. ඒක වෙනස් කරන්න පුළුවන්ද කියලා තමයි මම මේ උත්සාහ කරන්නේ. ඉතින් ඒකට තාම දේශපාලනය තුළ කාලය මදි. පක්ෂයක් විදිහට එක්සත් ජාතික පක්ෂයම තෝරගන්න විශේෂ හේතුවක් තිබ්බද? විශේෂම හේතුව තමයි මේ පක්ෂය තමයි මේ රටේ මැෂින් එක, එහෙම නැත්නම් යාන්ත්‍රණය. මේ පක්ෂයේ නායකින් අද මේ රටේ ඇති කරපු ගොවිබිම් නිසා තමයි අද මේ මුළු රටම බඩගින්නක් නැතුව ජීවත් වෙන්නේ. ඒ නිසා මම කුඩා කාලේ ඉඳන්ම මේ හැමදේම සංසන්දනය කරන පුද්ගලෙක්. මේවා මේ රටේ තිබුණු ආණ්ඩු මොනවද කරේ කියලා දෙපැත්තට වගුවක් විදිහට ගහලා බලුවොත් දෙපැත්තට දාලා වැඩිම මේ රටේ සංවර්ධනය කරලා තියෙන එක්සත් ජාතික පක්ෂය. ඉතින් ඒ නිසා මට පොඩි ආකර්ෂණයක් තියෙනවා එක්සත් ජාතික පක්ෂය පිළිබඳව. ලංකාවේ දේශපාලනඥයෙක් ගත්තොත් දේශපාලනඥයන්ට කරන්න බැරි දෙයක් නැහැ. ඔබතුමා දේශපාලනයට ආවේ මේ ව්‍යාපාර වලට එන බාධා ඉවත් කරගන්න කියලා කවුරු හරි කිව්වොත් ඔබතුමාට දෙන්න උත්තරයක් තියෙනවද? මම ඇත්තටම එක පැත්තකින් ඒ බාධා වලුත් මේකට හේතුවක් වෙලා තියෙනවා.
මොකද මට වගේම අනිකුත් ව්‍යාපාරිකයන්ටත් ඒක බාධාවක් කියලා මට දැනුණා. සමහරලාට මට එන බාධා නම් මම මොනවා හරි උපක්‍රමයක් පාවිච්චි කරලා විසඳගෙන තියෙනවා. නමුත් ව්‍යාපාර කරන කෙනෙකුට එහෙම බාධා එන්න බෑ රටක. එහෙම බාධා එනවා නම් මේ රට දියුණු කරන්න බැරි වෙනවා. ඒ නිසා මේ බාධා නැති කරගන්න තමයි මගේ මූලික අභිප්‍රායක තමයි මම අර ඉස්සෙල්ලා පස්සේ කිව්වා මේ සිස්ටම් එකේ වැරද්දක් තියෙනවා කියලා ඒක වෙනස් කරන්න ඕනේ කියලා. ඒකත් එතනට සම්බන්ධ වෙනවා. මහජනතාව විසින් වේදිකාව මේ ප්‍රෝග්‍රෑම් එකට ප්‍රශ්න කිහිපයක් ඉදිරිපත් කරලා තියෙනවා ඔබතුමායන් අහන්න. ඔබතුමා ඒකට උත්තර දෙන්න ලෑස්තිද? මම ලෑස්තියි. ඔබතුමා එනවා කියලා අපි කලින් මේකේ SB එකේ පෝස්ට් එකක් දාලා තිබ්බා. ඔබතුමා කොහොමද දැක්කත් දන්නෙත් නැහැ. ඔව් මම දැක්කා ඒක. කමෙන්ට් නම් ගොඩක් තියෙනවා. ඒකෙන් තෝරාගත්ත ප්‍රශ්න කිහිපයක් ඉදිරිපත් කරන්න. ඡන්ද දවස්වල ලං වෙනකොට එනවා ප්‍රශ්න වලට උත්තර දෙන්න කියලා. ඇයි එහෙම කියන්නේ? නෑ ඊට කලින් ආපු හැම ප්‍රශ්නකම මම උත්තර දීලා තියෙන අහපු කෙනෙකුට. දැක්කමයි කාලෙකින් මන්තිතුමාට. වැඩියෙන් පේන්නේ නැද්ද? නෑ මම විතර පොළොන්නරුවේ හිටපු කෙනෙක් මේ පාර්ලිමේන්තුවේ පොළොන්නරුවේ හිටපු මන්ත්‍රීලා අතරේ නෑ කියලා තමයි මම විශ්වාස කරන්නේ. මම දැන් 365 දවසින් දවස් 200කට වඩා පොළොන්නරුවේ තමයි ජීවත් වෙන්නේ. ඒ නිසා මේ ඒ කතාව කියන්න බෑ. මොකද මේ පොළොන්නරුව කියන්නේ විශාල තැන. ඉතින් සමහර අය කියනවා මාව දැක්කේ නෑ ආවේ නෑ කියලා. නමුත් මේ වෙනකොට මම මේ අවුරුදු 5 ඇතුළත මලකෙවල් විතරක් මම හිතන්නේ 3-4000කට කිට්ටු ගිහිල්ලා තියෙනවා. නමුත් ගොඩක් දෙනෙක් ආවද කියලා අහනවා. ඉතින් ගොඩක් දෙනෙකුට ප්‍රශ්නේ තමයි මම හිතන්නේ ගොඩක් වෙලාවට මම උදේ කාලේ මලකෙවල් වල ඉඳද මන්දා මේ අර පිට මිනිසු නැහැ ගෙදර මිනිස්සු විතරනේ ඉන්නේ. අවශ්‍යතාවය තියෙන ගෙදර මිනිසුන් ශෝකේ ප්‍රකාශ කරන්න නිසා මම ඒවට සහභාගී වෙලා තියෙනවා. ඒවා ඒ තැන්වලදී නොදකින නිසා වෙන්නේ නැති ඔහොම කියන්නේ. නමුත් විශේෂයෙන් පොළොන්නරුව රෝහලන්දිය ලක්ෂුවෙන එහෙම නැත්නම් කඳුරුවෙල ওই පැත්තේ ඉන්න ඕන කෙනෙක් දන්නා මම පොළොන්නරුව හිටිය කියන්නේ. මම සාමාන්‍යයෙන් පාර්ලිමේන්තු තියෙන්නේ මාසෙකට සති දෙකක තියෙන්නේ. පළවෙනි සතියේ තුන්වෙනි සතියේ අඟහරුවාද ඉඳලා සිකුරාදා වෙනකන් මම සාමාන්‍ය අඟහරුවාද උදේ කොළඹ ගියාම සිකුරාදා හවස පාර්ලිමේන්තු ඉවරෙච්ච ගමන් ආපහු ගෙදර එන එකේ සමහර සති තිබුණා මට මේ පාර්ලිමේන්තු උදේ ගිහිල්ලා හවස ආපහු ගෙදර ඇවිල්ලා පහු දා උදේ ගිහින් තියෙනවා. ඒ වගේ සාමාන්‍යයෙන් මට පොඩි ප්‍රශ්නකුත් තියෙනවා. ගෙදරම රැට නිදිය ගන්න වුණාකුත් තියෙනවා. ගෙදර ඇඳේ නිදිය ගත්තොත් තමයි හොඳට නිදියන්නේ. ඔබතුමාගෙන් ප්‍රශ්නයක් අහලා තියෙන අහන්න තියෙන්නේ මෙච්චරයි. ඡන්දයට මුළු දේපළම උකස් කර තබා මැතිවරණයට මුදල් වේදම් කළ ඔබ වසර 5ක් ගත වීමටත් කලින් යලි ඒවා බේරා ගැනීමට යොදාගත් මූල්‍ය යාන්ත්‍රණය කුමක්ද කියලා. මම ඡන්දේ කරේ දේපළ උකස් කියලා නෙමෙයි. ඒ වෙලාවේ මං ගාව ඒ ඡන්දේ කරන්න අවශ්‍ය මුදල් ප්‍රමාණය තිබුණා. නමුත් හැබැයි ඡන්දෙන් පස්සේ දැන් ගිය 2005ට වඩා මේ වෙනකොට බලනකොට නැනම් වැඩිලා තියෙනවා මේ තිබ්බට වඩා 7-8 ගුණින්. ඡන්දයකට මුදල් වියදම් කරද්දී ඒවා නැවත ලබා ගැනීමට ක්‍රමයක් ඔබතුමාලගේ නැද්ද? කිසිම ක්‍රමයක් නැහැ. ඒ කියන්නේ ඒ ඡන්දේ වියදම් කරන මුදල් ඒකෙන් ඉවරයි. විශේෂයෙන්ම මැතිවරණයක් කරනකොට අපි මුදල් වියදම් කරනවා වගේම ගොඩක් හිතවතුනුත් ඒ සඳහා උදව් උපකාර කරනවා. ආයි රැවටෙන්න මොඩියෝ නැහැ පොළොන්නරුව. ඔබතුමා කවහරි රැවට්ටුවද? මම නම් කිසිම කෙනෙක් රවට්ටලා නැහැ. ඒ රවටපු කෙනෙක් ඉන්නවා නම් ඒ මොකද්ද කරපු රැවටීම කියලා තමයි අහන්න තියෙන්නේ. මෙස් මූණු බඳන් ආවට අපි නෑ රැවටින්නේ කියලා. ඉතින් ඒක තමයි කියන්න තියෙන්නේ. මොකද කොහොමද රැවට්ටුවේ කියන එක තමයි අහන්න තියෙන්නේ. ඒ ගොඩක් මං හිතන්නේ කියන්නේ දැන් ගොඩක් දෙනෙක් හිතනවා අවුරුදු 4ක් පාර්ලිමේන්තුවේ හිටපුවාම මේ පොළොන්නරුව දිස්ත්‍රික්කයේ තියෙන ඔක්කොම ප්‍රශ්න මට ඉවර කරන්න පුළුවන් කියලා. නමුත් මතක තියාගන්න ඕනේ මම නියෝජ්‍ය ඇමතිවරයෙක්වත් ජනාධිපතිවරයෙක්වත් විදිහට කටයුතු කරන්නේ නැහැ. සාමාන්‍ය මන්ත්‍රීවරයෙක් විදිහට තමයි කටයුතු කරන්න ලැබුණේ. ඒ කාලය තුල ලැබිච්ච ජනතාවට කරන්න පුළුවන් හැම දෙයක්ම රජයෙන් කරන්න පුළුවන් දේවල් කරා. ඒ වගේම මම පුද්ගලිකවත් මට පුළුවන් හැම දෙයක්ම කරලා තියෙනවා. ඉතින් 100%ක් මට ගිය සැරේ ඡන්ද 71,000 දුන්නා. ඉතින් ඒ 71,000ටම ගේම වචිතාව ලිස්ත කරනවා කියන්නේ එහෙමනම් මම අසාමාන්‍ය පුද්ගලයක් වෙන්න ඕනේ. පොළොන්නරුවට කරපු වැඩ දෙකක් කියන්නේ. පොළොන්නරුවට විශේෂයෙන්ම
අද අපේ රෝලන්දි ඉදි වෙන වකුගඩු රෝහල පොළොන්නරුවේ ඉදි කරන්න ඕන කියලා මම මේ යෝජනාව මින්නේරිය වකුගඩු රෝහල ඉදි කරන්න ඕන කියලා තමයි ඉදිරිපත් කරේ. ඒ පාර්ලිමේන්තුවේ කළපු කතාවක තියෙනවා මගේ හිතානින්දා නිදහස් කරන්න යනවා ඩොකියුමන්ටරි එකක්. ඒකෙන් බලා ගන්න පුළුවන් ඒ කතාව සජීවීව ඒ මින්නේරියේ වකුගඩු රෝහලක් ඉදි කරන්න කරපු යෝජනාව තමයි අද මෙතන ක්‍රියාත්මක වෙලා තියෙන්නේ. ඉතින් ඒ වගේම ගිරිතලේ ඇලහැර මාර්ගය හදපු එක රොටවැව මාර්ගය හදපු එක ඒකෙන් මම හිතන්නේ විශාල සේවයක් පොළොන්නරුවට වෙලා තියෙනවා. නොදක්කට කවුරු. ඔබතුමාට මොකක් හරි චෝදනාවක් තියෙනවද කුඹුරක් ගොඩ වෙලා ගොඩනැගිල්ලක් හදපු එකක් ගැන? ඔය කියන්නේ අපේ රෝලන්දියේ තියෙන ගොඩනැගිල්ල ගැන මම හිතන්නේ. ඒක විශේෂයෙන්ම කුඹුරක් ගොඩ කිරීමක් එතන කොහෙත්ම කරලා නැහැ. මොකද මගෙන් අර ඉස්සෙල්ලත් ප්‍රශ්නයක් ඇහුවා ඇයි මේ එක්සත් ජාතික පක්ෂයට මෙච්චර කැමති කියලා. ඉතින් විශේෂයෙන්ම කියන්න ඕනේ ඔය ඉස්පිරිතාල හන්දියේ තියෙන ඉඩම රෝහල හන්දියේ සෝමාවතියට හැරෙන තැන ඉඳලම එතනේ ගොඩනැගිල්ලට එහා පැත්තේ තියෙන ඇලගාවට ඩී.එස්. සේනානායක මහත්තයා අපේ 100ට දීපු ගොඩින් දීපු අක්කර තුන. ඒ ගොඩින් දීපු අක්කර තුන තමයි ඒක. ඕකට අයදාලා කුඹුර තියෙන්නේ වඩිච්චලේ. ඉතින් මේ ගොඩක් දෙනෙක් ඉඳන් ඉන්නවා මේ කුඹුරක් කියලා. ඔය ඔහැරී තියෙන පාර අපි පොඩි කාලේ ඉඳලා 7-8 වතාවක් උස්සලා හැදුවා. ඒකත් එක ඉඩම පාත ඉඩමක් වුණා. ඒ දැනටත් බලා ගන්න පුළුවන් එතන ඉස්සරහා තියෙන ඔය සමහර ගොඩනැගිලි අපේ ගොඩනැගිල්ලට එහා පැත්තේ පාරෙන් එහා පැත්තේ තියෙන ගොඩනැගිලි යට තියෙන්නේ පොළොව යට. මේ ඒ සයිස් එකට තමයි ඒ කාලේ බිම තිබුණේ. ඉතින් ඒක පාරේ මට්ටමට උස්සගු නිසා තමයි ඔය ගොඩගරා කියලා කියන්නේ. නමුත් මේක කුඹුරක් නෙවෙයි ගොඩ ඉඩමක්. මට ඕන කෙනෙකුට පුළුවන් ඒ ගැන සැකයක් තියෙනවා නම් ආවුත් මාව හම්බෙන්න මං ඒකට අදාළ ඔක්කුව ඒක ගොඩ ඉඳමක් බව සනාථ කරන්න අවශ්‍ය ලියකියවිලි ඒ සියල්ලක්ම පෙන්වන්න පුළුවන්. ජනතාව කියන විදිහට කුඹුරක් ගොඩ කරලා ඔබතුමා එතන බිල්ඩින් එක හැදුවේ. ඒ බිල්ඩින් එක හැදුවේ මහජනතාවගේ සල්ලි වලින් කියලාත් ඔබතුමාට චෝදනාවක් තියෙනවා. ඒක තමයි ඒකටත් දෙන්න තියෙන අර වගේ තමයි ඔය තියෙන චෝදනාවට අදාළව මෙහෙම උත්තර දීලා වැඩක් නැහැ. මේක ඒකපාර්ශ්විකයිනේ. යම් කිසි කෙනෙකුට ඒ ගැන සැකයක් තියෙන ඕනම් පාර්ශ්වයකට ආවොත් මට පෙන්වන්න පුළුවන් ඒ සඳහා අපි බැංකුවලින් ගත්ත ණය ප්‍රමාණය ඒ ණය ගත්ත කවද්ද ඒ ගොඩනැගිල්ල හැදුවේ කවද්ද එතකොට ඒ ගොඩනැගිල්ල ඊළඟට බදු දීමෙන් ලැබිච්ච අත්තිකාරම් මුදල් කොච්චරක්ද ඒ වගේ තමයි ගොඩනැගිල්ල හදලා තියෙන්නේ. එහෙම නැතුව ජනතාවගෙන්වත් රජෙන්වත් අරගත්ත සතභාගින්වත් හදලා නැහැ. මේ කමෙන්ට් දැක්කම හිතෙන්නම එක දෙයක් ඔබතුමා වැඩි ජනතාව අතරට යන්නේ නැහැ කියන එක. පවත්වුවා බැලුවා. හැබැයි ඔය කමෙන්ට් දාන කට්ටියගේ මේ ප්‍රොෆයිල් දිහා බලපුවාම මේ කට්ටිය විශේෂයෙන්ම ඉතින් හැමදාම අපිට විරුද්ධ පක්ෂයක ඉන්න අය තමයි වැවකරයක් ඉන්නේ. ඉතින් මම හිතන්නේ ඒක නිසා තමයි ඔය එයාලට තමයි ලොකුම ප්‍රශ්නේ තියෙන්නේ ඔක ගැන. ඉතින් එයාලා බලන්නේ අපි කොච්චර හොඳ දෙයක් කරත් ඒක වැරදි විදිහට දකින්න පිරිසක් තමයි ඒ. ඒ නිසා තමයි මම කතා කරන්නේ. මම ඔය දාන හැම කෙනෙකුටම මම විවෘතව ආරාධනා කරනවා එහෙම මේ මගේ දියුණුව එහෙම නැත්තම් මගේ දේපල ගැන ඔය කියන ප්‍රශ්න තියෙනවා නම් ඕන කෙනෙකුට පුළුවන් ඇවිල්ලා මාව හම්බෙලා වෙලාවක් වෙන් කරගෙන මාව හම්බෙලා ඊට අදාළ ලියකියවිලි පරීක්ෂා කරලා බලලා ඔබේ හිතේ තියෙන මේ කහට නැති කරගන්න. එහෙම නැතුව ඔකට දැන් මං වෙන කොහොම උත්තර දුන්නත් තේරුමක් නැහැ. මම බැලුවා වගේ එහෙම ප්‍රශ්න දින අය ඉන්නේ 40-50ක් විතර. ඒ අය තමයි දිගින් දිගටම ප්‍රශ්න අහන්නේ. ඒ අයට මම විවෘතව ආරාධනා කරනවා ඕන වෙලාවක ඔය මගේ මූණු පොතේ මැසෙන්ජ් එකට ඕන රික්වෙස්ට් එකක් දැම්මොත් මට වෙලාවක් දෙන්න කියලා මේ ඔබගෙන් මේ ප්‍රශ්න අහන්න තියෙනවා. මේ ගැන මට ලියකියවිලි බලලා මට මේ මගේ හිතේ සැකේ වෙන් කරගන්න ඕනේ කියලා. ඉතින් ආවොත් මට ඒ ලියකියවිලි සියල්ල පෙන්නලා ඒ සැකේ නැති කරලා දෙන්න පුළුවන්. එහෙම නැතුව මම මේ කොච්චර කිව්වත් පිළිගන්නේ නැහැ ඒ පාර්ශව. ඔකට තියෙන හොඳම විසඳුම තමයි ඇවිල්ලා මාව හම්බෙලා මගෙත් එක්ක මේ පිළිබඳ ලිඛිත සාක්ෂි බැලුවා නම් තේරෙයි මං කොච්චර ණය වෙලා කොච්චර අමාරුවෙන් ඕවා ගොඩනගලා තියෙනවද කියන්නේ.
ව්‍යාපාරිකයෙක් වශයෙන් ඔබතුමා ජනතාවට කරලා තියෙන සේවය කොහොමද? ව්‍යාපාරිකයෙක් විදිහට මම සෑම වසරකම දෙසැම්බර් මාසේ අපි දාම්පාසල් දූදරුවන්ට පොත්පත් දීලා දෙන ඕනතරම් මම දේශපාලන රෙන්ඩි ඉස්සෙල්ලා වෙහෙර විහාරස්ථාන රාශියක් සංවර්ධනය කරන්න උදව් කරලා තියෙනවා. නිවාස නැති අයට නිවාස පුද්ගලික වියදමෙන් හදලා දීලා තියෙනවා. යම් යම් රෝගීන්ට අවශ්‍ය ප්‍රතිකාර ගන්න ඒ අවශ්‍ය උදව් කරලා දෙනවා. ඉතින් මේ වගේ ගොඩක් දේවල් කරලා තියෙනවා. ඔබතුමාගේ විනෝදාංශය මොකක්ද? විනෝදාංශය ඇවිදින එක. මෙතරම් විශාල ව්‍යාපාරයක් හසුරවන ඔබ කොහොමද මෙච්චර සැහැල්ලුවෙන් ජීවිතය ගත කරන්නේ? මං හැම දෙයක්ම කලමනාකරණයේ කියන වචනේ නිර්වචනය කරගෙන තමයි කටයුතු කරන්නේ. හැම වෙලාවෙම හැම කෙනෙක්ම සම්බන්ධ කරගන්නේ මොනවා හරි වක්කීමක් එක්ක අයකට පවරපුවාම ඒක රුක්සටහනක් වගේ පල්ලෙහාටම ගිහිල්ලා ආපහු උඩට එන්න ඕනේ කියලා ප්‍රතිපලයි. ඒ නිසා මම පල්ලෙහාට වැඩක් දුන්නාම ආපහු ඒක උඩට එන්නේ ප්‍රතිපලෙ විතරයි. ඒක විතරයි මං බාරගන්නේ. ජීවිතයේ ඇති අමතක නොවන සිදුවීම්. අමතක නොවන සිදුවීම් බොහොමයක් තියෙනවා. ඉතින් මේ විශේෂයෙන්ම 88 මට මතකයි අපේ පියා මේ එක්සත් ජාතික පක්ෂයේ දේශපාලනයට සම්බන්ධ වුණ නිසා අපි බොහොම අමාරුවෙන් මගේ පියා ජීවිතේ බේරගත්තේ එක දවසක් රෑ ඔය කියන ඉස්පිරිතාල හන්දියේ. ඔය එතන තමයි පදිංචිලා හිටිය කලින්. එතන මේ රෑ කිරැල්ලු කෑ ගන්න සද්දයක් ඇහිලා අපි එදා රෑ අපි තැහැරලා හිටියේ. බලනකොට 5-6 දිනක යුතු කණ්ඩායමක් තුවක්කුත් කරේ තියන් හඳ එළියට අපි හොඳට දැක්කා. මේ ආවා අපේ ගෙවල් පැත්තට. ඉතින් අපිටත් ඒ කාලේ රජයෙන් ආරක්ෂාවක් තුවක්කු දීලා තිබුණා. ඉතින් ඒ වගේම අපිත් දෙගොල්ලෝ අතරේ පොඩි වෙඩි හුවමාරුවක් ගියා. ඒකෙන් ඒ වෙලාවේ අපි ඉතින් බොහොම තැති ගැනීම කරලා ලක්ුණා ඒක. ඉතින් ඒ වෙලාවේ තේරුණා ඉතින් ජීවිතේ කියන එක කොච්චර මරණ බිය කියන එකක් දවුණා ඒ වෙලාවේ. ඒ වෙලාවේ කොහොම හරි අපි එකෙන් බේරෙන්න හැකියාව වාසනාව ලැබුණා. ව්‍යාපාරයක් පවත්වාගෙන යෑමේදී ශ්‍රී ලංකා රජයෙන් ලැබෙන සහයෝගය කොහොමද? ව්‍යාපාරිකයෙක් විදිහට රජයෙන් සහයෝගය ගැන කතා කරොත් බොහොම කනගාටුවක් තමයි දැනෙන්නේ. ඉතින් මම ආණ්ඩුවේ මන්ත්‍රීවරයෙක් විදිහටත් පෞගේ කාලේ කටයුතු කරනකොට මේ ක්‍රම වෙනස් කරන්න ලොකු උත්සාහයක් දැරුවා. නමුත් ඒවා වෙනස් කරන එක ලීසි නෑ. හේතුව අද මේ රටේ ඇත්තටම ජනතාව බයින්නේ දේශපාලකයෝ. හැබැයි මම නම් හිතන්නේ මේ රටේ තියෙන සිස්ටම් එකේ වැරද්දක් නිසා තමයි මේ දේශපාලකයන්ට බැනුම් අහන්න වෙලා තියෙන්නේ. කිසිම මිනිස්සෙකුට ආයෝජනයක් කරන්න නිදහසේ ව්‍යාපාරයක් කරන්න පුළුවන් වාතාවරණයක් අපේ රටේ නෑ. මේ අපි මේ තැනට ආවේ බොහොම මාන්සියෙන්. කියන්නේ අපේ තියෙන එක පැත්තෙන් ගොඩ ඇඟේ හයියට. මගේ තියෙන අර පළවෙනි කර්මාන්තශාලාව ආරම්භ කරනකොට මට මතකයි 2004 2003 හරි 4 2003 කාලේ ඒකේ ඉඩමේ ඔප්පු හදාගන්න 52 පාරක් කොළඹ ගිහිල්ලා තියෙනවා. සාමාන්‍ය මිනිහෙක් නම් එහෙම එච්චර 52 පාරක් කොළඹ ගිහිල්ලා ඔප්පුවක් හදාගන්නේ මේක 2-3 පාරක් ගිහිල්ලා අතහැරලා දානවා. ඉතින් මගේ තිබ්බ හිතේ හයියට මම ඒවා කරා මිසක් සාමාන්‍යයෙන් ව්‍යාපාරවලට කිසිම කෙනෙක් මං හිතන්නේ එච්චර කැපවීමක් කරයි කියලා. ඇත්තට මෙහෙම කැපවීමක් කරන්න අවශ්‍යත් නැහැ. රට ගහරනම් හොඳ සිස්ටම් එකක් තියෙනවා නම් එහෙම යන්න අවශ්‍ය වෙන්නේ නැහැ. අද කාලේ දැකින්න තියෙන විශාල ගැටලුවක් තමයි තරුණ තරියන් ස්වයං රැකියා වලට යොමු වෙන්නේ නැහැ. රජයේ රැකියාවන් පස්සෙන් දුවනවා. ඔබතුමා මේ ගැටලුව දකින්නේ කොහොමද? ඒක විශේෂයෙන්ම මං හිතන්නේ මේ අපි මටත් පිනිච්ච දෙයක් මේ. ඒකට හැබැයි ඉතින් ප්‍රධානම කාරණේ විදිහට මං දකින්නේ ගොඩක් අපේ අය අර රැකියාවේ සුරක්ෂිතභාවය ගැන ප්‍රශ්නයක් තමයි උතන තියෙන්නේ. ඉතින් රැකියාවේ සුරක්ෂිතභාවය ඇති කරගන්න කියලා රජයේ රැකියාවක්ම හොයලා හරියන්නේ නැහැ. සුවන් රැකියා එහෙම නැත්නම් තමන්ගේ ව්‍යාපාර කටයුතු කරලා ඕන කෙනෙකුට දියුණු වෙන්න පුළුවන්. හැබැයි ගොඩක් දෙනෙක් ඉන්නවා. මම දැන් අර ඉස්සල්ලත් මයින් ඇහුවා
මොනවද ජනතාව වෙනුවෙන් කරේ කියලා මමත් හැබැයි සමහර අවස්ථාවල කනගාටු වුණා. ජනතාව නගා සිටවන්න මම ආදර්ශ ව්‍යාපෘති කීපයක් කරන්න උත්සාහ කරා. ඒවා මගේ ව්‍යාපෘති කරනවා වගේ නෙවෙයි, ඒවා ගොඩක් වෙලාට අසාර්ථක වුණා. ඒකට මම හේතුවක් විදිහට දකින්නේ අපේ ජනතාව ඔය මොනවා කිව්වත් පොඩි කම්මැලිකමකුත් ඇඟේ තියෙනවා කියලා. ඒකට මම මූලික හේතුවක් විදිහට දකින්නේ අපි ගොඩක් දෙනෙක් ගොවිතැන් කරන පිරිස මේ රටේ ඉන්නේ. එතකොට ඒ අතීතයේ ඉඳලා මම හිතන්නේ ජාන වලින් ආපු පොඩි අර කම්මැලිකමකුත් තියෙනවා කියලා තමයි මට හිතෙන්නේ. මොකද අපි දන්නා අපි වී ගොවිතැන කරන්නේ වැඩි පිරිසක්. වී ගොවිතැන කියන්නේ මාස 6ක් විතර තමයි අපි කන්නයක් කියලා ගන්න. අවුරුද්දට කන්න දෙකයි යලමහ. එතකොට වී ගොවිතැන් කරන ගොඩක් දෙනෙක්ගේ ජීවිකාව පිළිබඳ ගණන් හදලා බලපුවාම ඒ මාස 6කටම වැඩ කරන්නේ සාමාන්‍යයෙන් දවස් 20ක් 22ක් විතර. මොකද කුඹුරක් හාලා නියවැල්දී කොටලා වීටිගුව පුරලා නිකන් ඉන්නවා. ඊට පස්සේ පෝර ටික ওই දවස්වල් දෙයක් ගන්නවා, තෙල් ටිකක් ඕනම් ගන්නවා. ඊට පස්සේ දවසකින් දෙකකින් ගොයන් කපලා විකුණලා ගන්නවා. ඒ දවස් ගන්න එකතු කරලා බලපුවාම මාස 6ට මේ අය වැඩ කරන්නේ දවස් 22ක් විතර. ඉතින් කාලය තුල බලපුවාම මම අර කිව්වේ මම මෙතනට දියුණු වෙනකම්ම අර මල ගෙවල් වල මඟුල් ගෙවල් වල යන එක පැත්තකින් තියලා කාලේ සම්පූර්ණ ව්‍යාපාර වලට කැප කරගෙන ඉල ඒක තමයි එතන හේතුව. ගොඩක් දෙනෙක් කරන්නේ ඒ වෙනුවට ඒ නිකන් ඉන්න කාලේ කඩ පිල් වල දාන් අදින එක. එහෙම නැත්නම් මේ කොහෙට හරි ගිහිල්ලා කතා කර කර ඉන්න එක. නැත්නම් මේ රටේ කොහේ තිබුණත් මල ගෙදරක හරි යන එක තමයි මේ මම හිතන්නේ. හැබැයි මම හිතනවා දැන් අර මේ රටේ දැන් තියෙන වසංගත රෝග තත්ත්වෙත් එක්ක පොඩි මේ හොඳකුත් වුණා කියලා. දැන් ඉස්සර සාමාන්‍යයෙන් ගෙදරක කවුරු හරි මැරුණොත් නැති වුණොත් දවස් 3-4 තියාගෙන ඉන්නවා ඥාතින් එනකන් කියලා. එහෙම නැත්නම් වෙන හේතුවද එහෙම. නමුත් දැන් සාමාන්‍යයෙන් පැය 24ක් විතර ඇතුළත වල දාන්න පොඩ්ඩක් පුරුදු වෙලා ඉන්නවා දැන්. මේක දිගටම කරන්න ඕනේ. මේක මම හිතන්නේ හොඳ දෙයක්. මොකද මමත් දකින්නේ කවුරු හරි මැරුණාම අපි දවස් ගණන් දියාගෙන ඉන්න එක කිසිම තේරුමක් නැති වැඩක්. මැරුණාට පස්සේ මැරුණ කෙනෙකුට පණ දෙන්න බෑ. හැබැයි අපි ජීවත් වෙන කෙනෙකුට තමයි උදව් කරන්න ඕනේ. ඉතින් මේ ප්‍රශ්නෙට උත්තරේ දව ඕන නම් දිගටම දීගෙන යන්න පුළුවන්. මම අර ගොඩක් තැන්වල මේ දිස්ත්‍රික්කෙම මරණාධාර සමිති තමයි වැඩිපුර තියෙන්නේ. මගෙන් උදව් ඉල්ලගෙන එන මරණාධාර සමිති ඔක්කොටම මම කියන්නේ ඔයාලගේ ඉස්සෙල්ලාම සමිතිය නම වෙනස් කරගන්න කියලා. අපි මැරුණට පස්සේ බේල් 3-4ක් කණ්ඩ දීලා දවස් ගාණක් එන මිනිසුන්ට සංග්‍රහ කරලා ඒවට ලක්ෂ ගණන් ගෙවන් කරනවා. මරණයක් වුණාම ලක්ෂ ගණන් ගෙවනවා. හැබැයි මේ මිනිස්සුන් ජීවත් වෙලා ඉන්නකොට පැනඩෝල් පෙට්ටියක් අරන් දෙන්න කවුරුත් ඉදිරිපත් වෙන්නේ නැහැ. ඉතින් මම කියන්නේ මේ මරණාධාර සමිති කියන එක නම වෙනස් කරලා ඒව ජීවනාධාර සමිති කරන්න ඕනේ. මැරුණට පස්සේ වැඩක් නැහැ. ඉතින් බලදාලා නිකන් ඉඳ තියෙනවා. ඒ ඉන්නකොට ජීවත් වෙන්න පුළුවන් වෙන්න මිනිස්සුන්ට ළමයෙකුට ශිෂ්‍යත්වයක් දෙන්න, ඉගෙන ගන්න දක්ෂ ළමයෙකුට උසස් අධ්‍යාපනයට උදව් කරන්න, බේත් හේතිය ගන්න, කෘෂිකර්මාන්තයක් කරගන්න උදව් කරන්න, ඒ වගේ වැඩවලට ජීවනාධාර සමිති තමයි තියෙන්න ඕනේ. තරුණයෝ ගොඩක් ව්‍යාපාරවල තීරණ ගද්දී පොඩි බියක් දක්වන අවධානමක් ගන්න. ඔබතුමා තරුණයෙක් වශයෙන් ව්‍යාපාර කරද්දී ලොකු අවධානම් ගන්න ඇති. ඔව් මම ව්‍යාපාරවල අවධානම් අරන් තියෙනවා. හැබැයි දැනටත් ගන්නවා ඒ අවධානම් සියල්ලම අපි ගන්න අපිට කළමනාකරණය කරගත හැකි අවධානම් තමයි ගන්න. හැම වෙලාවෙම බලනවා අපිට ඒ අවධානම කොච්චර දුරට කළමනාකරණය කරගන්න පුළුවන්ද කියලා. ඒ කළමනාකරණය කරගැනීමේ හැකියාවත් එක්ක තමයි ඒ අවධානම් ගන්න. ඔබතුමා වගේ ප්‍රධාන පෙළේ ව්‍යාපාරිකයන් පොළොන්නරුව එකතුනොත් මීට වඩා පොළොන්නරුවේ ආර්ථිකය දියුණු කරන්න පුළුවන් වෙයි කියලා ඔබතුමා හිතන්නේ නැද්ද? ඇත්තටම මම හිතනවා ඒක. මම මගේ පුද්ගලික මතය තමයි අද තියෙන රජයේ ආයතනවල ප්‍රධානීන් විදිහට මේ රටේ තියෙනවා ප්‍රධාන පෙළේ ව්‍යාපාර 50ක් විතර ශ්‍රේණිගත කරන්න පුළුවන් ආදායම් වැඩියෙන් උපයන මහජනතාවට සහන සලසන ආයතන 50ක් විතර අපිට තෝරා ගන්න පුළුවන් මේ රටේ තියෙන. ඒ ආයතනවල ඉන්න ප්‍රධානීන් ටිකපත් කරා නම් මේ අමාත්‍යංශවල මේ ලේකම්වරු විදිහට මං හිතන්නේ මීට වඩා මේ රට වේගෙන් සංවර්ධනය කරන්න පුළුවන් කියලා. ඉතින් අපි ඒ ගැනත් හොයාගෙන යනවා. විශේෂයෙන්
පොළොන්නරුවේ වගේම රටේ ඉන්න ව්‍යාපාරිකයන් එක්ක කතා කරගෙන යනවා අපි අනාගතයේදී එහෙම වැඩ පිළිවෙලකට යන්න අදහසක් තියෙනවා. ගොඩක් තරුණතරයින් ව්‍යාපාර ආරම්භ කරනවා ඇත්තටම. ඒ වුණාට ගොඩක් ව්‍යාපාර අසාර්ථක වෙලා යනවා. ඔබතුමාද ව්‍යාපාරිකයෙක් විදිහට ඔබතුමා දකින්නේ මොකද්ද මේ හේතුව? ඒකට හේතුව තමයි අර ඒකට දක්වන කැපවීම. ඉතින් ගොඩක් දෙනෙක් කරන්නේ අර අවබෝධයක් නැතුව ව්‍යාපාර ආරම්භ කරන එක. අපි මුලින්ම ව්‍යාපාරයක් කරනකොට ඒක බලන්න ඕනේ ඒකේ අපි නිෂ්පාදනයක් වෙන්න පුළුවන් එහෙම නැත්නම් ගැනුම් විකුණු ඒ කියන්නේ කාගේ හරි භාණ්ඩයක් අරගෙන විකුණන ව්‍යාපාරයක් වෙන්න පුළුවන් නැත්නම් සේවාවක් සපයන එකක් වෙන්න පුළුවන් මේ මොකක් හරි අපි ව්‍යාපාරයක් තෝරා ගන්නකොට ඒක මහජනතාවට කොච්චර අවශ්‍යද කියන එක ශ්‍රේණිගත කර ගන්න ඕනේ ඒක ගැන අදහසක් නැතුව ව්‍යාපාර කරන්න ගියාම තමයි ඔය අසාර්ථක වෙන්නේ ඉතින් මේකෙදි විශේෂයෙන්ම මම කියන්නේ ලෝකෙම පිළිගත් දෙයක් තමයි ව්‍යාපාර කරනවා නම් පළවෙනියටම මිනිසුන්ට අවශ්‍යම දේ තමයි ආහාර. ආහාර සම්බන්ධ ව්‍යාපාර තමයි වැඩිම ආදායම උපයන්නත් ඒ වගේම ජනතාවට වඩාත්ම අවශ්‍ය දේවල්. ඊළඟට තියෙන්නේ බෙහෙත් සම්බන්ධ ව්‍යාපාර. ඊළඟට තියෙන්නේ අධ්‍යාපන සම්බන්ධ ව්‍යාපාර. ගොඩක් දෙනෙක් මේ ගැන දන්නේ නැතුව තමයි ව්‍යාපාරවල ආයෝජනය කරන්නේ. මම හැම වෙලාවෙම කියන්නේ හැම කෙනෙකුටම දැන් බලන්න මේ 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 කොරෝනා වසංගතයේ COVID-19 වසංගතයත් එක්ක ගොඩක් ව්‍යාපාර අඩපණුනා. අපි උදාහරණයක් විදිහට ගන්න රෙදි පිළිවෙල දාම රූපලාවන්‍යාකාර කොණ්ඩ එක වෙනත් බාබර් සාප්පු එතකොට අනිකුත් සුභෝගෝගී භාණ්ඩ විකුණන තැන් සුභෝගෝගී භාණ්ඩ නිෂ්පාදනය කරන තැන් මේ සියල්ලගේම වෙනදාම අඩු වුණා. හැබැයි මේ ආහාර පාන වල වෙනදාමක් කොහෙවත් අඩු වෙලා නැහැ. බෙහෙත් වල වෙනදාම කොහෙවත් අඩු වෙලා නැහැ. ඉතින් ඒක තමයි මම කියන්නේ අර වෙනදාම තෝරා ගන්නකොට ජනතාවට අත්‍යවශ්‍යම දේ වෙනදාමත් තෝරා ගත්තොත් වැටෙන්නේ නැහැ. ඒ වගේ මොකක් කරත් තමන්ගේ කරන වෙනදාම පිළිබඳ උපරිම අවධානයෙන් ඉඳලා හිටියොත් තමයි ඒක සාර්ථක කරගන්න පුළුවන්. ව්‍යාපාරයක් පටන් ගන්නවා නම් මුලින්ම අවශ්‍ය වන්නේ මොනවද? ඒකට ප්‍රතිෂ්ඨ වෙන්නේ කොහොමද අපි ඉස්සෙල්ලම? ව්‍යාපාර අද නම් මං හිතන්නේ ලොකු ව්‍යාපාරයක් එකපාරට ආරම්භ කරනවා කියන එක ලේසි කියලා. නමුත් ඉස්සෙල්ලා තමන්ගේ ප්‍රාග්ධනය හොයාගන්න ඕනේ ව්‍යාපාරයක් කරන්න. ෆොටෝ මේ කලින් අපි බලන්න ඕනේ අපි කරන ව්‍යාපාරය මොකද්ද කියලා. ඒ ව්‍යාපාරය මොකද්ද? ඒක සුදුසු තැන කොහෙද? ඊළඟට ඒකට අවශ්‍ය ප්‍රාග්ධනය කොහොමද එකතු කරගන්නේ? ඒ ප්‍රාග්ධනය අපේ තියෙනවද අපේ අතේ? එහෙම නැත්නම් ණයට ගන්නවද? ඒ ණයට ගත්තොත් ඒ භාණ්ඩ හරි නිෂ්පාදනයෙන් හරි ඒ ණය ගෙවන්න පුළුවන්ද කියන එක තහවුරු කරගෙන ඕනේ ඒ ව්‍යාපාරයට අවතීර්ණය. මෙතරම් ව්‍යාපාර අවස්ථා තියදී ඔබතුමයි කර්මාන්ත ශාලාවම මේ ව්‍යාපාරය සඳහා යොදාගත්තේ? මම පොඩි කාලේ ඉඳලා මේ නිෂ්පාදනයක් කරන දෙයක් කරන්න ඕනේ කියලා තමයි හිතුවේ. මොකද විශේෂයෙන් මම එකේ පන්තියේදී මයිදන්නේ වාගේ වයසත් එක වාට ඒවා මතකත් නැතුව ඇති පොළොන්නරුවේ ගල්ලෑල්ලේ තිබුණා කිරි නිෂ්පාදන කර්මාන්ත ශාලාව. අපේ පන්තියේක වැඩ කරපු කෙනෙක්ගේ ළමෙක් හිටපු නිසා අපිට ඒක බලන්න යන්න ලැබුණා. එකේ පන්තිය කියන්නේ බොහොම පොඩි වයසක්. ඉතින් ඒක බලලා මට හරි පුදුමයි. ඒක ඒ කාලේ ඒකේ වෙන නිෂ්පාදනය කිරි ගන්නවා, කිරි ගෙනල්ලා උණු කරනවා, ඊට පස්සේ ඒවට විවිධ රසකාරක එකතු කරනවා, ඊළඟට ඒවා ටින් වෙන්න එනවා. ටින් එකත් එතනම තමයි නිෂ්පාදනය කරන්නේ. ඉතින් මම ඕක බලලා හරිම පුදුමෙන් වගේ හැමතැනම ඒක ඇවිද ඇවිද බැලුවා. අපේ බස් එකේ තමයි එතන එක්කගෙන ගියේ කර්මාන්ත ශාලාව බලන්න. ළමයි ඔක්කොම බස් එකට ගිහිල්ලා ටීචර් බස් එකේ ඉන්න ළමයි ගාන ගණන් කරලා බලනකොට මේ අපේ භාෂාවෙන් කියන එක එක අඩුයි කියලා. ඉතින් ඒ අඩුවෙච්ච එක හොයන්න ආව ටීචර්. ඉතින් එනකොටත් මම මැෂින් එකක් අස්සේ ඉල්ලලා අර ටින් මේ හැදෙන හැටි, ඒකට මූඩිය වදින හැටි ඕක දිහා බොහොම මැජික් එකක් වගේ බලාගෙන හිටියා. ඉතින් මේ මාව ඇවිල්ලා අතින් ඇදගෙන ගිහිල්ලා බස් එකට දාලා එක්කන් ගියා. මට මතකයි මට බැන්නත්ද කොහෙදෝ
පොදිටි කියලා. නමුත් මට එදා ඉඳලා ඔළුවේ වැඩ කිරීම මේ මොනහරි අරන් ඉක්ුණනට වඩා මොනහරි නිෂ්පාදනයක් කරන්න ඕනේ කියලා. ඉතින් නිෂ්පාදනයක් කරනවා කියලා එකපාරටම කර්මාන්තශාලාවක් ආරම්භ කරන්න බැරි නිසා මම ඔය වෙන ව්‍යාපාර කීපයක් කරලා කරලා අන්තිමට නිෂ්පාදනය කරන්න ආව. තව මේ වෙනකොට මට කර්මාන්තශාලා දෙකක් තියෙන්නේ. හැබැයි මට මීට වඩා කර්මාන්තශාලා විශාල ප්‍රමාණයක් මේ රටේ ඇති කරන්න තිබුණා. මේ රටේ තියෙන අර මං කිව්ව සිස්ටම් එක හරියට තිබුණා නම් සමහරලාට මම විදේශ රටවල් වල කරපු සංචාරවලදී හම්බෙච්ච හිතවතුන් මම ලංකාවට අරන් ආවා මේ රටේ ව්‍යාපාර ආරම්භ කරන්න. එයා ආපු හිතවතුන් ගොඩක් දෙනෙක් හැම කෙනාම ආපහු විශේෂයෙන් ආයෝජනයේ මණ්ඩලය ගැන කලකිරිලා මේ රටින් ගියා යන්න පළවෙනි සතිය ඇතුළතම සමහර අවස්ථාවල ආයතන මණ්ඩලයේ තියෙන ලෝක වෙළඳ මධ්‍යස්ථානයේ 10-15 පාරක් උඩට පල්ලෙහාට ගිහිල්ලා එයා ලංකාවේ ආයෝජනය කරන එක අදහස් අතහැරියා. ඉතින් එහෙම නැති වුණා නම් අද මීට වඩා කර්මාන්තශාලා ගන්නාවක් අපේ රටට අයිති කරලා දෙන්න හැකියාවක් ලැබුණා. මම කියන්නේ මේ ඔබ කිව්වා මේ ව්‍යාපාරිකෙක් විදිහට මේ කර්මාන්තශාලා වල අයිතිකාරයෙක් කියලා. නමුත් මම හිතන්නේ මේවා අපි අයිතිකාරෝ නෙවෙයි මේ රටට අයිති දේවල්. මොකද මේවා අපි මරනකොට අරන් යන්නේ නැහැ. ඉතින් මේවා කවදා හරි කවුරු හරි කළමනාකරණය කරන් ඉස්සරහටයි. ඒකෙන් රටට විදේශ විනිමය එනවා. ඒ වගේම ප්‍රදේශයේ ජනතාවට රැකියාව ලැබෙනවා. ඉතින් ඒ කටයුතු කරන් යනවා. නමුත් අර මේ රටට තව විශාල ව්‍යාපාර ප්‍රමාණයක් අත් කරලා දෙන්න තිබ්බ රට තුල ආයෝජනය කරන්න හිතකර පරිපාලනයක් තිබුණා. අවසාන වශයෙන් ඔබතුමාට මේ අලුතින් ව්‍යාපාර ආරම්භ කිරීමට බලාගෙන තරුණ තරුණයන්ට දෙන්න තියෙන උපදෙස මොකක්ද? ව්‍යාපාරයක් ආරම්භ කරනවා නම් ඒ සඳහා තෝරාගන විෂය මොකක්ද කියලා තෝරාගෙන එය ස්ථාපනය කරන්න ඕන තැන හරියටම තෝරාගන්නවා. ඊළඟට ඒකට අවශ්‍ය ප්‍රාග්ධනය හොයාගෙන ආයෝජනය කරපුවාම ඒ ආයෝජනේ සාර්ථක වෙනකම් ඒ අපි බලාපොරොත්තු වෙච්ච පරමාර්ථය ඉෂ්ට වෙනකම්ම ඒ පිළිබඳ හොඳ අවධානයෙන් කටයුතු කරන ආයෝජනයක් කරලා එහෙම ඇවිද හිටියොත් එහෙම ඒක සාර්ථක වෙන්නේ නැහැ. ඉතින් විශේෂයෙන්ම මම ඒ සඳහා පොඩි මගේ අත්දැකීම් කීපයක් කියන්නම්. විශේෂයෙන්ම මම ත්‍රී රෝද රථ අමතර කොටස් කඩයක් පවත්වාගෙන ගියා 2006 විතර කාලේ ඉඳන්. එතකොට ඒ කාලේ විශේෂයෙන්ම කඩේට ඇවිල්ලා කවුරු හරි මොනවා හරි බඩුවක් ඉල්ලුවොත් ඒක අපි ගාව නොතිබුණා නම් ඒක නැහැ කියපු ගමන් මම පොඩි පොතක් තියාගෙන ලියා ගන්නවා ඒක. ඒක ලියාගෙන මම පහුවදා මේක කොළඹින් හරි වෙන කොහරි තියෙන තැනකින් ගෙන්නලා ඒ පාරිභෝගිකයට දුරකථන ඇමතුමක් දීලා ගෙනල්ලා ඒක ලබා දෙනවා. ඒ නිසා පාරිභෝගිකයන් අපේ කෙරෙහි විශ්වාසය තියාගෙන එන්න පටන් ගත්තා. ඒ වගේම තමයි විශේෂයෙන් ගොඩක් දෙනෙකුට තියෙන ඔය ව්‍යාපාර නැති වෙන්න හේතුවක් තමයි ඔය ගණන් හරියට බලන්නේ නැති එක. මට ඒ කාලේ විශේෂයෙන් අර මුලින් ඇහුවා මගේ නෝනා මොනවද දීපු සහයෝගය කියලා අපේ කඩේට ගන්න බඩු අපි ඒ කාලේ අපි දෙන්නත් එක්ක ඒ බිල් ඔක්කොම රෑට ආපහු චෙක් කරලා බලනවා. සමහරලාට අහුවෙනවා අපි කියමු කෝෂල් 1000ක් ගත්තා කියලා. ඒ කෝෂල් 1000 කියලා තියෙනවා. 1725 කියලා තියෙනවා. ඊට පස්සේ එකතුව වෙන්න ඕනේ නම් 250ක් වෙන්න ඕන. සමහරලාට එකතුව දාලා තියෙනවා 1250 කියලා. එතකොට එහෙම අයිටම් ගොඩක් තිබ්බහම ඒකෙත් එකතුව බලපුවහම වරද්දලා දාලා තියෙනවා යටින්. සමහරලාට ඒ කාලේ හැටියට රුපියල් 4500 වෙනස් වෙච්ච බිල් අපිට හම්බ වෙලා තියෙනවා. අපි ඒව ආපහු කතා කරලා එයාගෙන් අරගත්ත නිවැරදි කරලා දැන් ගොඩක් දෙනෙක් ඕවා නොබල බිල ගත්තා සල්ලි ගෙව්වා බිල කොහරි පැත්තකට දැම්මනම් ඒව තමයි පාඩු වෙන්න හේතු වෙන්නේ. ඊළඟට තමයි කඩේට ලැබෙන බඩු. දැන් අපි බිලක විවිධ දේවල් 25ක් 30ක් සමහරලාට එකපාරකට ආයතනකින් ගන්න පුළුවන්. අරන් අපි ඒව කඩේ රාක්කවලට අවුරලා දැම්මොත් ඔන්න එතනත් අසාර්ථක වෙන තැනක් තමයි. මොකද අපි ඒ සමහර දවසවලට ඔය සයිලන්සර් නට් ටෝෂර් වගේ දේවල් දාස් ගණන් ගන්නවා. හැබැයි ඒ දාස් ගණන් අපි ගණන් කරනවා තියෙනවද කියලා. සමහරවල් ගණන් කරලා 50 60 100 අඩු වෙච්ච අවස්ථාවල් තියෙනවා.
ඉතින් අපි මේ වෙලාවට එක කතා කරලා කියලා මේ මේ බ්‍රේක් කොෂර් මෙච්චරක් අඩුයි මේ පැකින් මෙච්චරක් අඩුයි මේ ඇන මෙච්චරක් අඩුයි කියලා කියලා එක හදාන් තින දැන් එහෙම නොවුනා නම් එහෙම ටික කාලයක් යනකොට අපි හිතන් ඉන්නවා දවසකට රුපියල් 10000ක් අඩුයි පුන්නෝ 10000ක් ලාභ තිබ්බොත් එහෙම රුපියල් 1000ක් ලාභ දිනනවා අපි 10000ෙන් රුපියල් 400ක් වියදම් කරනවා මේ 200ක් ඉතුරු කරගන්න ඔහොම ඉන්නවා ඉතින් ඒ නිසා අපි ඒවා හොයා බලපු නිසා තමයි එතනට ආවේ දැන් වුණත් එහෙම අපි කොච්චර වැඩ කටයුතු තිබ්බත් අපේ කර්මාන්තශාලා වලට ගන්න හැම බඩුවක් පිළිබඳ අපි හොයා බලන ඒ වගේ නියමිත ප්‍රමාණය ආවද ඒවා මිලදී ගත ගාණ කීයද ඒවට වැඩියෙන් කවුරුත් අය කරලා තියනවද ඒ જાතිය බඩු වෙන තැන් වල අඩුවෙන් තියනවද අඩුවෙන් තියනවා නම් එතන අඩුවෙන් තියද්දි වෙන තැනකින් වැඩියෙන් ගෙනාවෙයි ඒ වෙන අපි අවධානයෙන් ඉන්නේ මේ නිසා තමයි ඒවා පවත්වාගෙන යන්න පුළුවන් අපේ මිනිස්සු කරන දේ තමයි හැමෝගෙම වැරදි අඩුපාඩු හොයගෙන ඉන්නේ. නාලක කොළොන්නේ කියන චරිතයේ දේශපාලන මතයේ කුමක් වුවත් ඒ චරිතයෙන් ගන්න තියෙන ආදර්ශය බොහෝ දෙනෙකුට ප්‍රයෝජනවත් වෙයි කියලා මම හිතනවා. ඉතින් අද වේදිකාවට ගොඩ වූ නාලක කොළොන්නේ මහතාන්නේ ඔබට බෙහෙවින් ස්තුතියි වැඩ රාජකාරී දහසක් මැද්දේ අපත් සමග සම්බන්ධ වූවාට. අයියෝ. Terima kasih telah menonton!